ආයුබෝවන් සුබ දවසක්. නිම්න ව්ලොග්ස් අපේ YouTube channel එකට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද අරගෙන ආවේ රට යන්න බලාපොරොත්තු වෙන හැම කෙනෙක්ටම වැදගත් වෙන වීඩියෝ එකක්. එයාපෝට් ගයිඩන්ස් එකක්. කටුනායක එයාපෝට් එකේ ඇතුල් වීමේ දොරටුවේ ඉඳලා ෆ්ලයිට් එකට බෝඩ් වෙන තැන දක්වාම ඇතුළු වෙන process එක සහ අපි යන්න ඕන තැන් සහ අවශ්‍ය ડોකියුමන්ට් මොනවද කියලා අපි මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔය තියෙන ඩිපාර්චර් ටර්මිනල් එක, ඒ කියන්නේ එයාපෝට් එකට ඇතුල් වෙන දොරටුව. ඒ දවස්වල නම් අපි ගේට් එකෙන් ඇතුල් වෙද්දිම අපේ සිකියුරිටි එකෙන් પાස්පෝර්ට් එකේ වගේම ටිකට් එක චෙක් කරලා එතනින්ම තමයි බෑග් ස්කෑන් කරන්න තිබ්බේ. නමුත් දැන් මේ කවුන්ටර් එක එතනින් අයින් කරලා තියෙනවා. ඊට පස්සේ අපිට ඒ කවුන්ටර් එක පහු කරගෙන අපිට එන්න තියෙන්නේ මෙන්න මේ පේන විදිහේ බැංකු තියෙනවා. ඒ වගේම කැමරට ඔයාලට මොනවා හරි ගන්න පුළුවන් නම් කැම වර්ග ඒ දේවල් තියෙනවා. ඉතින් මේ මෙතන බැංකු ඔයාලට පේනවා ඇති තියෙන ඒවා. මේ වයින් ඔයාලට සල්ලි මාරු කරගන්න පුළුවන්. හැම බැංකුවකම වගේ එකම රේට් එක තමයි යන්නේ. ඉතින් කැම් බීමත් ඔයාලට ගන්න පුළුවන්. හැබැයි ඔන්න මතක් කරන්න ඕනේ මේවා ඇතුලේ කැම නම් පොඩ්ඩක් ගණන් වැඩි. ඒක නිසා ඔයාලා කැම මොනවා හරි ගන්නව නම් එළියෙන් අරන් එන්න පුළුවන් නම් වැඩිය හොඳයි. මේ තැනට එනකන් තමයි ඒ පවුලේ අයට එන්න පුළුවන්. ඔයාට අමතරව ඒ ණයට එළියෙන් රුපියල් 500ක් වගේ මුදලක් දීලා ටිකට් එකක් ගන්න පුළුවන්. මේ කවුන්ටර් එකෙන් දකුණු අත පැත්තේ විදේශ සේවා නියුක්ති කාර්යාංශය තියෙනවා. ඉතින් ඔයා පළවෙනි වතාවට රට එන කෙනෙක් නම් ඔයාට බියුරෝ ගෙවන්න සිද්ධ වෙනවා. ඒ වගේම ඩුබායි වගේ රටකට හස්බන්ඩ් ළඟට රෙසිඩන්ස් වීසා එනවා නම් එයාලා හස්බන්ඩ්ගේ ඩොකියුමන්ට් ඉල්ලනවා. ඒ කියන්නේ එයාගේ ඩීටේල්ස් ඉල්ලනවා. ඉතින් ඒ වගේ දේවල් ඔයාලා ෆයිල් එක දාගෙන ඉන්න මොනවද කියලා දැනගන්න ඕන නම් කමෙන්ට් එකකුත් දාන්න. මම මේ දේවල් ගැන ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. එහම ඩුබායි වලට විසිට් වීසා වගේ එද්දි ගෑනු ළමයිට එනවා නම් සමහර වෙලාවට ඒගොල්ලෝ ප්‍රශ්න කිරීම කරනවා. ඉතින් ඒ වගේ වෙලාවදී ඔයාට හරියට ඒවට බය වෙන්න නැතුව උත්තර දීලා සමහර දේවල් ප්‍රූව් කරන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැතුව එන්න පුළුවන්. නැත්තම් ෆ්ලයිට් එකේම ඩිලේ වෙන්න පුළුවන්. ඒ දේවල් ගැන සැලකිලිමත් වෙන්න. එතනින් ආවට පස්සේ ආපහු ඔයාගේ પાස්පෝර්ට් එක ටිකට් එක ඔෆිසර් කෙනෙක් චෙක් කරනවා. ඊට පස්සේ මෙතනදී තමයි අපිට අපේ බෑග් ඔක්කොම තියන්න තියෙන්නේ. ඉතින් අපි ගෙනියන හැම බෑග් එකම මෙතන ස්කෑන් කරන්න තියන්න ඕන. ඒ බෑග් ස්කෑන් වෙද්දි ඔයාව චෙක් කරනවා. පිරිමි අය වෙනමත් ගැහණු අය වෙනමත් මේ විදියට චෙක් කරලා බලනවා. එතනින් පස්සේ ස්කෑන් වෙච්ච අපේ බෑග් අරගෙන අපිට මෙතෙන්ට තමයි එන්න තියෙන්නේ. මෙතනට ආවට පස්සේ ඔයාගේ බෑග් වල බර බලා ගන්න පුළුවන්. බර මනින්න පුළුවන් විදියට මෙතන තරාදි තියෙනවා. ඒ වගේම බෑග් රැපින් කරගන්නත් පුළුවන්. ඒ වැඩ ටික කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන මොනිටර්ස් වල පෙන්නනවා තමන් යන එයාලයින් එක අනුව චෙකින් වෙන්න යන්න ඕන කවුන්ටර් අංකෙ මොකක්ද කියලා. ඒ කවුන්ටර් අදාළ අංකෙට ඔයාලා යන්න තියෙන්නේ. එතෙන්ට ගියාට පස්සේ එතනින් પાස්පෝර්ට් එක ටිකට් එක ඉල්ලනවා. ඊට පස්සේ යාලා අපේ බෑග් කිරනවා. බෑග් එක කිරලා අපේ මේන් ලගේජ් එක යාලා ගන්නවා. ඒ කියන්නේ අපි ගෙනියන හෑන්ඩ් ලගේජ් එක ඇර අපි ගෙනියන ලොකු බෑග් එක යාලා ගන්නවා. ඊට පස්සේ එතනින් අපිට බෝඩින් පාස් එක හම්බ වෙනවා. අපිට දෙන බෝඩින් පාස් එකේ අදාළ ගේට් නම්බර් එක තියෙනවා. ඉතින් ඒකට යන්න කලින් ඔන්න අපි ඉමිග්‍රේෂන් එකට යන්න ඕනේ. ඉමිග්‍රේෂන් එකට යන්න දැන් තියෙන්නේ මේ විදිහේ එලිවේටර් එකකින් තමයි ඔයාට යන්න තියෙන්නේ. මෙතනින් ගිහිල්ලා ඔයා යන්දි ඇරිවල් කාඩ් එකක් දැන් ෆිල් කරන්න තියෙනවා. ඒක ෆිල් කරලා එතන කවුන්ටර් එකට බාර දෙන්න ඕන. එතනිනුත් සමහර වෙලාවට ප්‍රශ්න කරනවා කොහෙද යන රට මොකද්ද වීසා ස්ටේටස් එක කියලා. විසිට් වීසා යනවා නම් මෙතනදිත් ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ වගේම රෙසිඩන්ස් වීසා යනවා නම් ඔයාගේ වීසා එක මෙතනදී ඉල්ලනවා. වීසා එකේ කලර් print out එක ඔයාලා ෆයිල් එකේ උඩින්ම තියාගන්න. එතකොට මේ ඉල්ලන තැන්වලදී ඔයාලට දෙන්න ඒක ගොඩක් ලේසි. ඒ වැඩ ටිකක් ඉවරනාට පස්සේ යාලා අපේ પાස්පෝර්ට් එක සීල් කරනවා අපි රටින් පිට වුණා කියලා. ඊට පස්සේ අපිට પાස්පෝර්ට් එක අරගෙන එතනින් එන්න තියෙන්නේ. මේ විදිහේ ඩියුටි ෆ්‍රී ෂොප් ටික පහු කරගෙන අපිට අදාළ ගේට් නම්බර් එක හොයාගෙන එන්න තමයි තියෙන්නේ. මම කලින් පෙන්නුවා වගේ ඔයාලට දෙන බෝඩින් පාස් එකේ තමයි අදාළ ගේට් නම්බර් එක තියෙන්නේ. ඒ ගේට් නම්බර් එක හොයාගෙන ඉතින් හැම තැනකදීම ඔයාලට පේනවා ඇති මේ විදිහට මොනිටර්ස් ඒ වගේම යන්න ඕන පැත්ත මේ විදිහට ලකුණු කරලා තියෙනවා. මේ පැත්තට යන්න පුළුවන්. හොයාගන්න බැරි නම් ඔයාලට මේ තැන්වලදී අදාළ නිලධාරීන් ඉන්නවා. ඒගොල්ලොන්ගෙන් අහගෙන ඔයාලගේ අදාළ ගේට් නම්බර් එක හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. ඔයාලට හොයාගන්න අමාරු වෙන්නේ නැහැ. මේ හැමතැනම දාලා තියෙන ඩිස්ප්ලේ වල දාලා තියෙනවා ගේට් නම්බර් එකත් එක්ක ප්ලේන් එකේ නම්බර් එක සහ ඩෙස්ටිනේෂන් එකත් එක්ක ඔයාලට හොයාගන්න පුළුවන් ඒවයි. ඒ වගේම මේ හැමතැනම ඊතල ගහලා දාලා තියෙනවා ගේට් නම්බර්ස් මොනවද කියලා.
ගේට් නම්බර්ස් නම් කරලා තියෙන්නේ R6 R7 R14 වගේ එහෙමයි. ඉතින් ඔයාලට හොයාගන්න බැරුණොත් මේ ඉන්න වැඩ කරන ඔෆිසර්ස්ලගෙන් අහන්න පුළුවන්. එතකොට එයාලා කියලා දෙනවා කොහොමද යන්නේ කියලා ගේට් එකට. ඉතින් මේ කොරිඩෝ එකේ දිගට ගියාට පස්සේ තමයි ගේට් ටික R1 ඉඳලා පටන් ගන්නෙ. මේ විදිහට මේ තැන්වලදී අදාළ ගේට් නම්බර්ස් ගහලා තියෙනවා. මෙතන තියෙන්නේ ගේට් නම්බර් 6 ඉඳන් 14 වෙනකන්. ඉතින් ඔයාලගේ බෝඩින් පාස් එකේ තියෙන ගේට් නම්බර් එක හොයාගෙන යන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවල් වලදී වෙලාව වැඩි වුණොත් ගේට් එක ඒ වෙලාවට ඕපන් කරන්නේ නැහැ. ඕපන් කරන වෙනකන් ඔයාට වාඩි වෙලා ඉන්න වෙනවා ගේට් එක ඕපන් වෙනකන්. ගේට් එක ඕපන් වුණාට පස්සේ අපි ආපහු අපේ බෑග් චෙක් කරනවා. අපිට අපේ ඒ විදිහ අපේ අතේ තියෙන හෑන්ඩ් ලගේජ් එක විතරයි. අපේ අතේ තියෙන හෑන්ඩ් ලගේජ් කොන්දේල්ලන් යනවා ලැප්ටොප් වගේ දේවල්. ඒ බෑග් එක අතේ ගෙනියන බෑග් එක ඒ වගේම ෆෝන් බෙල්ට් සපත්තු මේ දේවල් ගලවලා ඒ ට්‍රේ එකක් තියෙනවා ඒකෙන් තියන්න වෙනවා. තියලා ඊට පස්සේ ස්කෑන් කරනවා. අපිට ඊට පස්සේ අනිත් පැත්තෙන් තමයි ආපහු සපත්තු දාගෙන බෙල්ට් දාගෙන මේ දේවල් කරගෙන එන්න තියෙන්නේ. ඊට පස්සේ එතන ඇවිල්ලා වෙලාව තියෙනවා නම් අපිට වාඩි වෙලා ඉන්න පුළුවන්. ඊට පස්සේ ටික වෙලාවකින් අපිට අදාළ නිලධාරීන් කතා කරනවා ෆ්ලයිට් එක රෙඩි වුණාට. ඊට පස්සේ අපේ බෝඩින් පාස් එක පෙන්නලා ප්ලේන් එකට යන්න තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති ප්ලේන් එකට යන විදිය. ඊට පස්සේ ප්ලේන් එකට ගිහිල්ලා අපේ අදාළ ෂීට් නම්බර් එක තියෙනවා. ඒක හොයාගෙන අපේ හෑන්ඩ් ලගේජ් උඩ රැක් එකෙන් දාලා වාඩි වෙන්න සීට් බෙල්ට් දාගෙන වාඩි වෙලා යන්න තමයි තියෙන්නේ. ඉතින් ෆ්ලයිට් එකට ඇතුල් වෙද්දිම කැබින් ක්‍රූ එකේ අය ඉන්නවා. ඒ අය අපි බෝඩින් පාස් එක බලලා යන්න ඕන මොන පැත්තටද කියලා සීට් නම්බරේ යනවා කියනවා. දැන් ඔයාලට පේන්නේ බිස්නස් ක්ලාස් එක. මේ පැත්තේ ඉකොනොමි ක්ලාස් එක. ඒක තමයි නෝමල් අය එන්නේ. ඉතින් බිස්නස් ක්ලාස් එකේ ටිකට් එකක් ඉකොනොමි ක්ලාස් එකේ වගේ දෙගුණයක් ගණන්. ඒ වගේ දෙගුණයක් ගණන් ෆස්ට් ක්ලාස් එකේ ටිකට් එකක්. සීට්ස් තියෙන්නේ අංක පිළිවෙලට අනුව. ඒක නිසා සීට්ස් හොයාගන්න අමාරු නැහැ. ඉක්මනටම හොයාගන්න පුළුවන්. ඔයාගේ බෝඩි පාස් එකේ තියෙන සීට් එක පිළිවෙලට බලාගෙන ගියාම ඉක්මනටම ඔයාලා සීට් එක හොයාගන්න පුළුවන්. ඔයාගේ සීට් එක බෝඩින් පාස් එකේ තියෙනවා. ඉතින් ඒක හොයාගන්න අමාරු වෙන්නේ නැහැ. මොකද සීට් පිළිවෙලට තියෙන්නේ අංක පිළිවෙලට. හොයාගන්න අමාරු නම් කැබින් ක්‍රූ එකේ අය උදව් කරනවා සීට් එක හොයාගන්න. ඉතින් වීඩියෝ එක ඉවරයි. ඉතින් අපි හිතනවා හොඳටම එක්ස්ප්ලেইন කරා කියලා වීඩියෝ එක. ඉතින් ඔයාලට ඩවුට් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ප්‍රශ්න තියෙනවා නම් අපි හැම එකම බලලා රිප්ලයි කරන්නම්. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඉස්සරහට එන දාන වීඩියෝ ගැන දැනගන්න. එහෙනම් හැම දිනකටම ජය වේවා.